බොන්ජෝර්නෝ. බොන්ජෝර්නෝ. දැන් වෙලාව ඇති උදේ 7:00 විතර. පරිසර උෂ්ණත්වය සෙල්සියස් අංශක 0යි. මේ සෙල්සියස් අංශක 0 යමුද මාත් එක්ක රවුමක්. රවුමක් කිව්වට මේක රවුමක්ම නෙමෙයි. මේ වැඩට යන ගමන්. උදේ පාන්දර එළියට බැස්සම තමයි දැක්කේ මේ විදියට අයිස් මිදිලා වාහනවල අයිස් මිදිලා බිමට අයිස් වැටිලා එච්චරටම ගල් වෙන සීතලක්. මේ සීතලේදී මම උදේ වැඩට යන ගමන්. මේක මම රෝමෙට ආවට පස්සේ මම මේ දැකපු මේ විදිහට දැකපු පළවෙනි පාර. ඒක හින්දාම ඉතින් පොඩි වීඩියෝ ක්ලිප් ටිකක් ගන්න හිතුණා. ඉතින් ඔයාලත් ඔහොම ඉස්සරහට බලාගෙන යන්න. මමත් ඉතින් ජොබ් එකට යනවා. යුරෝ හොයන්න එපැයි. චාෝ.